ආයුබෝවන් ඔබ සියලු දෙනාට ආදරයෙන් පිළිගන්නවා අපේ channel එකට. ඔන්න අද මං කියලා දෙන්නේ කොරියාවේ නිතරම ආහාරයට ගන්න ලාමයොන් ලංකාවේ ස්පයිසි විදිහට හදාගන්නේ කොහොමද කියලා. මම මේකට යොදාගත්තේ රසකාරක නොමැති සාමාන්‍ය නූඩ්ල්ස් එකක්. අපි දැන් බලමු හදන්නේ කොහොමද කියලා. මේ තම්බා පෙරාගත් නූඩ්ල්ස්, බෙදගත් සෝයා මීට්, පුංචිට කපාගත්ත ලීස්, බීලූණු, ඉඟුරු සුදු ලූණු, තක්කාලි, මාළු මිරිස්, කෑලි මිරිස්, මිරිස් කුඩු, ලුණු කුඩු, තක්කාලි සෝස් ටිකක්, අවශ්‍ය පමණ තෙල් ටිකකුත් ගන්න. ඔන්න මම හදන්නයි යන්නේ. පෑන් එකට තෙල් ටිකක් දාගත්තා. මම අද මේ ලාමියොන් එකට සෝස් ටිකක් විතරයි එකතු කරගන්නේ. රසකාරක කුඩු වර්ග කිසිවක් එකතු කරන්නේ නැහැ. ඔන්න දැන් තෙල් ටික රත් වීගෙන එනවා. ඉඟුරු සුදු ලූණු ටික මම මුලින්ම එකතු කරගන්නවා. ඒකම බීලූණු ටිකක් එකතු කරගන්නවා. ටික වෙලාවක් ටෙම්පරාදු කරගමු. දැන් මේ ටික ටෙම්පරාදු වේගෙන ඉද්දි මම කෑලි මිරිස් ටිකයි, මිරිස් කුඩු ටිකයි, ලුණු කුඩු ටිකයි එකතු කරගන්නවා. ඊළඟට මම මේකට කපාගත්ත තක්කාලි ටිකයි, ලීස් ටිකයි, මාළු මිරිස් ටිකයි එකතු කරගත්තා. මේ ටිකත් ටෙම්පරාදු වේගෙන ඉද්දි මම මේකට බෙදගත් සෝයා ටික එකතු කරනවා. ඔන්න දැන් මම මේකට වතුර ටිකක් එකතු කරගන්න හදන්නේ. ඒකටම මම සෝස් ටිකකුත් එකතු කරගන්නවා. දැන් හරි. දැන් තියෙන්නේ මට නූඩ්ල්ස් ටික එකතු කරගන්නයි. ඒකත් එකතු කරගෙන බලමු. ඔන්න අපේ ලාමියොන් එක ලස්සනට තියෙනව නේද? ඒ වගේම රසයි. ඔයාලත් මේ විදිහට කොරියාවේ ලාමියොන් ලංකාවේ රසට ස්පයිසි විදිහට හදලා බලන්න.
ඔයාලත් කැමති නම් ගම්බිරිස් ටිකක් එකතු කරගන්න. මමත් මෙතෙන් ටිකක් එකතු කරනවා. ඔන්න අපේ ලාමයන් එක හදලා ඉවරයි. දැන් ඉතින් තියෙන්නේ පිළිගන්නන්නයි. මේ බලන්නකෝ ලස්සනට තියෙනව නේද? මම මේකට තල ඇට ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලටත් තියෙනවා නම් එකතු කරගන්න. තල ගොඩක් ගුණ නිසා මම ඒකත් එකතු කරගත්තා. කපපු ලේස් ටිකකුත් එකතු කරගන්න ඕඩි. එතකොට තවත් ලස්සනයිනේ. කැමති නම් ලෝණ කොළ උනත් එකතු කරගන්න පුළුවන්. ගොඩක් කොරියාවේ අය මේක හදාගන්නේ සුප් එකක් විදිහට. මම අද මේක හැදුවේ අපි සාමාන්‍ය හදන නූඩ්ල්ස් එකක් විදිහට. ලංකාවේ අපි පුරුදු වෙලා ඉන්නේ මේ විදිහට හදාගන්න නිසා අද මම මේ විදිහට හැදුවා. මේ විදිහට කන්න පුංචි බබාලත් කැමති වෙයි. ලස්සනටත් තියෙනවා රසටත් තියෙනවා. එහෙනම් ඔයාලත් මේ විදිහට ස්පයිසි රසට ලාමයන් හදන්න. ඔන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න අලුත් යාළුවන්ගෙන් ආදරයෙන් ඉල්ලනවා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරලා all දීලා තියාගන්න. එතකොට මන් දාන වීඩියෝ ඉක්මනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ දවස්වල ඔයාලා හැමෝම පරිස්සමින් ගෙදරට වෙලා ඉන්න. ඒ වගේම සෞඛ්‍ය පුරුදු හරියටම අනුගමනය කරන්න කියලා අපේ channel එකට එකතු වෙලා ඉන්න හැමෝගෙම ආදරෙන් ඉල්ලා සිටිනවා. තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වනතුරු ඔබට සුබ දවසක්.